කාලේ වීඩියෝ එකක් දැම්මත් නෑ නේද? ඔව් නේද. ඉතින් ඇත්තම මාස ගානකින් අපිට වීඩියෝ එකක් දාන්නත් බැරි වුණා. ගොඩක් යාළුවෝ කමෙන්ට් කරලා තිබුණා. මට පෞද්ගලික මැසේජ් දාලා තිබුණා මේ වීඩියෝ එකක් දාන්න නැති කියලා. ඉතින් ඔයගොල්ලන්ගේ ලොකු රික්වෙස්ට් එකක් තිබුණා. කට්ටිය ඉල්ලලා තිබුණා මගෙන් මේ සින්දුවක් ප්ලේ කරලා ඒක ප්ලේ කරන විදිය කියලා දෙන්න කියලා. සින්දුවට අපි ගොඩක් බීට්ස් කියන එහෙම ලෙසන්ස් කරලා තිබුණා. දැන් මේ බීට්ස් සින්දු වලට ඇප්ලයි කරන්නේ කොහොමද කියලා තමයි ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණේ. ඉතින් අපි අද පටන් ගමු වෙන සින්දුවට කොහොමද ප්ලේ කරන්නේ කියලා. අද කියලා දෙන්නේ මදුසන්දෙන් තවත් සුපුන් සඳක් උදාවේ සින්දුවට ප්ලේ කරන විදිය. ඉතින් මේකේ ප්ලේ කරලා තියෙන සමහර රෝලින් එහෙම ඔයගොල්ලන්ට අමාරු වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ පළවෙනි සැරේ අපේ වීඩියෝස් බලනවා නම්. ඔයා පළවෙනි සැරේ අපේ වීඩියෝස් බලනවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා රෝලින් වලට අත හදාගන්නේ කොහොමද, මුලින්ම දර්බක් ප්ලේ කරන්න එක්කෙනෙක් ප්ලේ කරන්න කොහොමද අත හදාගන්නේ කියලා වීඩියෝස් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒ වීඩියෝස් ටික බලලා මේ වීඩියෝ එක බලන්න. ඔයගොල්ලෝ පළවෙනි සැරේට මේ වීඩියෝ එක බලනවා නම් එතකොට ඔයගොල්ලන්ට හොඳට ඔයගොල්ලන්ගේ අත් දෙක හදාගෙන මේකේ තියෙන ඔය අමාරු රෝලින් එහෙම ප්ලේ කරන්න පුළුවන්. නැත්නම් එක සැරේම මේ රෝල් එකම ප්ලේ කරන්න ටිකක් අමාරු වෙන්න පුළුවන්. හොඳයි. සින්දු මියුසික් පාර්ට් එකේ තියෙන බීට් එකකින් මේ විදිහට මේක මම ඔයගොල්ලන්ට ස්ටෙප් 5කින් කියලා දෙන්නම්. පළවෙනි කෑල්ල මේ විදිහට අපේ හුරු අතින් ඕපන් එකයි හුරු අතිනුයි හුරු නැති අතිනුයි අත් දෙකෙන්ම රිම් ෂොට් එක. ඒක තමයි පළවෙනි කෑල්ල. දෙවෙනි කෑල්ල මෙහෙමයි. අපේ හුරු නැති අත කියන වමත් එක්කෙනෙකුට දකුණත දකුණත් එක්කෙනෙකුට වමත. මම වමත් දකුණත් එක්කෙනෙක් අනිත් පැත්තට ප්ලේ කරනවා. හුරු නැති අතෙන් ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි. මේ විදිහට තියාගන්න හුරු නැති අත ඇඟිලි තුනක් ලං කරලා ගිහලා කෑත් කරලා. මුලින්ම හුරු අතින් පළවෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට හුරු අතින් ඕපන් එකයි අත් දෙකෙන්ම රිම් ෂොට් එකයි. ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට අපේ හුරු නැති මේ විදිහට තියාගන්න ඇඟිලි තුනක් ලං කරලා ගිහලා කෑත් කරලා මේකේ ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එක දීලා දැන්ටම තනි ඇඟිල්ලෙන් ටච් එක. දැන් කෑලි දෙකම ඊට පස්සේ මේ විදිහට එන්නේ. ඊපස්සේ
තුන්වෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට අපේ හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි. ඊට පස්සේ හුරු අතිනුයි හුරු නැති අතිනුයි රිම් ෂොට් එක. දැන් මේ කැලේ තුනම කරපු විදිහට ඉන්නේ. ඊට පස්සේ හතරවෙනි ස්ටෙප් එක. ඒකෙත් ඇඟිලි අපේ හුරුවත් ඒ හුරු ඇතුළේ රිම් ෂොට් එක. දැන් ඒ කැලේ හතරම කරගෙන ඉදිරියට ඉන්නේ. ඊට පස්සේ අන්තිම ස්ටෙප් එක පස්වෙනි ස්ටෙප් එක ගෙන ඉදිරියට ඉන්නේ. අපේ හුරු නැතේ ඇඟිලි තුනෙන් ටච් එකයි තනිය ඇඟිල්ලෙන් ටච් එකයි. දැන් ඒ කැලේ පාම එක දොරස් ඉදිරියට ඉන්නේ. මුලින්ම ස්ලෝ පැට්‍රස් කරලා ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරගන්න. ඊට පස්සේ සින්දුවේ ප්ලේ කරලා තින්නේ අපි normal play කරන 6/8 beat එක. අපේ හුරුවතින් ඕපන් එකයි හුරුවතින්ම ටච් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඊට පස්සේ හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ටච් එකයි රිම් ෂොට් එකයි ඕපන් දෙකයි රිම් ෂොට් එකයි. හොඳයි. මුලින් දාලා තියෙන රෝල් එක ගෙන් මේ විදිහට මේකම ස්ටෙප් දෙකකින් කියලා දෙන්නම්. පළවෙනි කැලෙන් මේ විදිහට හුරුවතින් ඕපන් එකයි හුරු නැති අතේ මැද ඇඟිල්ලෙන් ටච් එකයි හුරු මේ දබර ඇඟිල්ලෙන් ටච් එකයි. මේක මේ මුලින්ම හිමින් පැට්‍රිස් වෙන්න. මුලින්ම මේ මැද ඇඟිල්ල බෙල මෙරුට කරනවා ඊට පස්සේ දබර ඇඟිල්ලට. ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරන්න. ඕපන් එකයි ඇඟිලි දෙකෙන් ටච් එකයි හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි ආයෙත් හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. හොඳයි ඊළඟ දෙයට 6/8 off beat එක. ඒක මම ලේසි එකකුයි සින්දුවේ ප්ලේ කරලා තියෙන එක දෙකම කියලා දෙන්න. ලේසි එකෙන් මේ විදිහට අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඊට පස්සේ හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඕපන් එකයි රිම් ෂොට් එකයි ඕපන් එකයි රිම් ෂොට් එකයි රිම් ෂොට් එකයි රිම් ෂොට් එකයි. ඊට පස්සේ අපි සින්දුවේ ප්ලේ කරලා තියෙන ඔෆ් බීට් එකකින් මේ විදිහට මේකෙත් මුල ටික අපි කලින් ප්ලේ කරලා තියෙන හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඊට පස්සේ ආයෙත් හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් මෆ් එකක් කරනවා. හුරු අතින් රිම් ෂොට් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. හොඳයි මියුසික් පාර්ට් එක ප්ලේ කරලා තියෙන දිග රෝල් එක. ඒ කියන්නේ මේ විදිහට මම ස්ටෙප් පහකින් කියලා දෙන්නම් ඔයගොල්ලන්ට ඉගෙන ගන්න ලේසි වෙන්න. පළවෙනි කැලෙන් මේ විදිහට අපේ හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි හුරු අතින් ටච් එකයි. ඊට පස්සේ දෙවෙනි කැලල අපේ හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි තනි ඇඟිල්ලෙන් ටච් එකයි. දැන් කැලේ තිබුණ රෝස් මේ විදිහට එන්නේ. ඊට පස්සේ හුරු අතෙන් ටච් එකයි හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. ඒක ඇතුළම කොටස විදිහට ඉන්නේ.
හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනේ ටච් එකයි. හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනේ ටච් එකයි. දැන් මේ අපි ස්ටෙප් 3ෙන්ම ගහපු ඔක්කොම සමස්ත කෑල්ල තියෙන. ඒ වගේ කෑලි 4ක් හදින්න ඕනේ. මේක ස්ලෝ පැට්‍රිස් කරගන්න. එකෙන් 4ක් ගහලා ඊට පස්සේ කෑල්ලෙන් මේ විදිහට හුරු අතින් ඕපන් එකයි. අපේ හුරු නැති දිනුයි හුරු නැති දිනුයි ඊට දෙකෙන්ම රිම් ෂොට් එකයි. ආයෙත් හුරු අතින් ඕපන් එකයි. දැන් ඒ කෑලි ටික මතර විදිහටනේ. ඊට පස්සේ පස්වෙනි ස්ටෙප් එක ඒකෙන් මේ විදිහට මුලින්ම ප්ලේ කරපු අපේ රෝල් එකේ මුලින්ම ප්ලේ කරපු කෑල්ල ඒ වගේම කෑල්ලක් එන්නේ. අපේ හුරු නැති අතින් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි. හුරු නැති අතින් තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. මේක කෑලි එකම රසන විදිහට එන්නේ. ඊට පස්සේ අන්තිම ස්ටෙප් එක එකකින් මේ විදිහට අපේ හුරු නැති අතින් මෆ් එකයි. හුරු නැති අතින්ම රිම් ෂොට් දෙකයි. දැන් ඒ කෑලි පහම කරලා මේ විදිහට එන්නේ. මුලින්ම ආයෙත් මම කියලා දෙන්න මුලින්දම. ඒතකොට උන්ට තවත් පැහැදිලි වෙයි. මුලින්ම අපේ හුරු නැති අතින් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. හුරු නැති අතින් ඇඟිලි තුනෙන් ටච් එකයි. හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. ඊට පස්සේ ආයෙත් හුරු අතින් ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ කෑල්ල වගේ කෑලි 4ක් හදින්න ඕනේ. ඊට පස්සේ හුරු අතින් ඕපන් එකයි. අපේ ඇඟිලි දෙකෙන්ම රිම් ෂොට් එකයි. හුරු අතින් ඕපන් එකයි. දැන් ඒ කෑලි දෙකම රස විදිහටනේ. ඊට පස්සේ රෝල් එකේ යන කෑල්ල මෙහෙම එන්නේ. මේක රෝල් එකේ මුලත් ප්ලේ කරා. අපේ හුරු නැති අතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. හුරු නැති අතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. තනි ඇඟිල්ලෙන් ටච් එකයි. හුරු අතින් ටච් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් අපි මෙතන නම් ප්ලේ කරමු. अंतिम स्टेप पे आप हुरना देते माफ करें हुरना देते में रिम शॉट करें देखिए कैल्टिक में तो उसमें इधर ही नहीं मैं स्वागत में रोल लेवल ने कैसे प्ले कर करना बेर वेदी तो डोल रोल पुरुदु है ना नम्बर दालते हैं वीडियो का ये वीडियो को अंदर बाल्ला एक पैट्रिस कल्ला मैं रोल के पैट्रिस करने तो रोल पुलवांगे ना नित्य करना मैं प्ले करना टोन्स के ना तो कौन डाक पूछ देखने तक वहाँ टोन्स के ना किले दी वीडियो तीनों एक में चैनल पर टंगा तो मूल का ले दाप वीडियो का एक अंदर डिस्क्रिप्शन में डाल तीनों वो बोले वीडियो का बला सेकंड पार्ट तेरा कालिंदा ना रोल लेकिन में इधर मेकअप अपने हुरने ते तो मैं इधर दिया करना प्ले कर दी वली में हुरने ते तनिया के लिए टच गए हुरवा दिन टच गए इधर से हुरने ते एंगल तूने टच गए हुरने ते तनिया के लिए टच गए जैसे हुरवा दिन टच गए हुरने ते एंगल तूने टच गए इधर से हुरने ते मफ़े गए हुरने ते रिम शॉट दे गए देखिए एल्टिंग में उसमें इधर इन्हें දෙවෙනි වර්ස් එකේ එන්ඩ් එකට දාලා තියෙන රෝල් එක කියන්නේ මේ විදිහට මේක තමයි ස්ටෙප් පහකින් කියලා දෙන්නම් පළවෙනි කැලෙන් මේ විදිහට අපේ හුරුවතින් ඕපන් එකයි හුරු නැතිද මේ විදිහට තියාගන්න. ඒකේ තුනක් ලං කරලා ඉල්ල කෑත් කරලා මේකේ
ඇඟිලි තුනෙන් ටච් එකයි, තනි ඇඟිල්ලෙන් ටච් එකයි, හුරුවතින් ටච් එකයි, ආයෙත් ඇඟිලි තුනෙන් ටච් එකයි. ඕපන් එකයි. ඇඟිලි තුනෙන් ටච් එකයි, තනි ඇඟිල්ලෙන් ටච් එකයි, හුරුන දෙතේ. ඊට හුරුවතින් ටච් එකයි, ආයෙත් හුරුන දෙතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ වගේ දෙකක් වදින්න ඕනේ. ඊට පස්සේ කැලෙන්නේ මේ විදිහට මේ හුරුවතින් ඕපන් එකයි, හුරුන දෙතේ රිම් ෂොට් එකයි, හුරුවතින් ඕපන් එකයි, හුරුන දෙතේ රිම් ෂොට් එකයි. දැන් මේ කැලි තුනම එකතු කරගෙන විදිහට එන්නේ. ඊට පස්සේ හතරවෙනි ස්ටෙප් එක. ඒකත් එන්නේ මේ විදිහට. අපි මුලින්ම ප්ලේ කරමු. දැන් හුරුවතින් ඕපන් එකයි, හුරුන තියතේ තනි ඇඟිලි තුනෙන් ටච් එකයි, තනි ඇඟිලි ටච් එකයි, හුරුවතින් ටච් එකයි, ආයෙත් හුරුන දෙතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. දැන් මේ කැලි ටිකම රස වෙන විදිහට එන්නේ. ඊට අන්තිමට හුරුවතින් ඕපන් එකයි. දැන් මේ කැලි ටික රස වෙන විදිහට එන්නේ. අන්තිමට ප්ලේ කරලා තියෙන 6/8 බීට් එකකින් මේ විදිහට. ඒක අපේ හුරුවතින් ඕපන් එකයි. හුරු නැති යතේ ඇඟිලි දෙකෙන් ටච් එක. ඊට පස්සේ හුරුවතින් රිම් ෂොට් එකයි, හුරු නැති රිම් ෂොට් එකයි. ඊට හුරුවතින් ඕපන් දෙකයි, හුරු නැති රිම් ෂොට් එකයි. හුරුවතින් ඕපන් එකයි, ඇඟිලි දෙකෙන් ටච් එකයි, හුරුවතින් රිම් ෂොට් එකයි, හුරු නැති රිම් ෂොට් එකයි. හුරුවතින් ඕපන් දෙකයි, හුරු නැති රිම් ෂොට් එකයි. හොඳයි. සින්දුවේ එන්ඩ් එකට දාලා තියෙන රෝල් එක ඒකින් මේ විදිහට. මේ රෝල් එකේ පළවෙනි කෑල්ල අපි අර සින්දුවේ පාර්ට් එකේ එන්ඩ් එකට දාපු රෝල් එකේ පළවෙනි කෑල්ලම තමයි එන්නේ මේක. අපි හුරුන දෙතෙන් ටච් එකයි, හුරුවතින් ටච් එකයි, හුරුන දෙතෙන් ඇඟිලි තුනෙන් ටච් එකයි, හුරුන දෙතේ තනි ඇඟිල්ලෙන් ටච් එකයි, හුරුවතින් ටච් එකයි, හුරුන දෙතේ ඇඟිලි තුනෙන් ටච් එකයි. මේකෙන් හතරක් වදින්න ඕනේ. මේකේ දෙවෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට මේ හුරුවතින් ඕපන් එකයි, ඇඟිලි දෙකෙන්ම රිම් ෂොට් එකයි, ඊට පස්සේ ආයෙත් හුරුවතින් ඕපන් එකයි, ඇඟිලි දෙකෙන්ම රිම් ෂොට් එකයි. ඒක කැලි දෙකම ටස් මේ විදිහට එන්නේ. ඔයගොල්ලෝ හිමීට මේ ටික පුරුදු වෙලා ඊට පස්සේ ටික ටික ස්පීඩ් කරගන්න. හොඳයි. අද අපි කතා කරේ කොහොමද මදුසදෙන් තව සුපුන් සදක් උදාවේ සින්දුවට ප්ලේ කරන්න කියලා. ඉතින් ඒක 6/8 සින්දුවක්. ඉතින් මේක අපි ප්ලේ කරපු බීට් රෝල් ඕනම 6/8 සින්දුවකට ඔයගොල්ලෝ ඇප්ලයි කරගන්න පුළුවන්. බය වෙන්න එපා. ඒක ඔයගොල්ලන්ට තමයි ඇඟට එනේවත් ඒකට ප්ලේ කරන්න. මම ඒකේ තව ගොඩක් ඒ කියන්නේ ලේසි ස්ටෙප් එකයි අමාරු ස්ටෙප් එකයි මේ විදිහට කියලා දෙනවා. මොකද අපි එක එක විදිහේ එක එක මට්ටමේ කට්ටිය අපේ channel එක බලලා ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න. bell icon එක click කරලා තියන්න අපි වීඩියෝ දාපු ගමන් ඔයගොල්ලෝ දැනගන්න. අපේ Facebook page එකට අනිවාර්යයෙන් like එකක් දාන්න. ඔයගොල්ලන්ගේ request ඔක්කොම අපිට ඒකට message එකක් දාන්නත් පුළුවන්. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.